යකෝ මම මචං ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එකක් ගත්තා. මේකේ තියෙන මචං කමිස එකයි ඔලු එකයි කොණ්ඩ එකයි සපත්තු එකයි කලිසම් එකයි ජොක්කු නෑ. එහෙම එකයි ඉමෝට් එකයි හැම දෙයකින්ම එක ගානේ තියෙන ඇකවුන්ට් එකක් ගත්තා. ඔයාලට බලන්න පුළුවන් ඉමෝට් උනත් එකයි. ඉමෝට් උනත් එකයි. හරිද? අන්න එක තියෙන ඇකවුන්ට් තමයි ගන්න. Oh my God! Wow! දැන් මේකේ මේ ලෙවලුත් 11 තිබ්බේ. මම මේ අර රෙද්දක් මේව කරා. ඊට පස්සේ 77 වුණා බං. මේක මම නම මාරු කරන්න ඕනේ 1. කොහොම නම් මෙතන හරි. 1 බිල්ලා 1. ඕයි මේ වහාම වගේ නම් ඒ නම දාගෙන නිකන් මාරු කරපන්. ඕයි මාරු කරපන් බං. ඒ උඹලා හැම නමක්ම දාගෙන තියෙන්නේ බං මගේ. දැන් මම දාන්නේ මොකද්ද? මට දාන්න නමක් කියපන් දැන්. බිල්ලා වයිටි. මේ ඒකත් දාලා නේ. P අකුර කැපිටල් ගහන්න. බෑනේ බං, බෑකෝ. ඉල්ල ලයිව්. ඒක මරු, ඒක මරු. ඒයි කවුද මගේ නමින් ආයේ ලයිව් කරන්න කියපියව්. දාන්න නමක් නෑනේ බං. දාන්න නමක් නෑනේ. A few moments later. ඉල්ල හබ්.